මගේ මේ ළඟදී දාපු ස්ක්‍රීන් රෙකෝඩ් වීඩියෝස් බලපු ගොඩක් දෙනෙක් දැකලා තිබ්බා මගේ වීඩියෝස් වල මෙන්න මේ වගේ ලස්සන අයිකන් බාර් එකක් තියෙනවා ඩෙස්ක්ටොප් එකේ. අන්න ඒ අයිකන් බාර් එක ඔයාලගේ කම්පියුටර්ස් වලට ඇඩ් කරගන්නේ කොහොමද කියලාත් මගෙන් කීප දෙනෙක් අහලා තිබ්බා. ඉතින් අද අපි කතා කරා යන්නේ අන්න ඒ අයිකන් බාර් එක බොහොම ලේසියෙන් ඇඩ් කරගන්න ක්‍රමය ගැන. එහෙනම් අපි වීඩියෝ ගිහලා මේක ගැන කතා කරමු. සුබ දවසක් ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා සුටික් channel එකට නැවතත් අද ගෙනල්ලා තියෙන්නේ මොකක්ද කියලා ඔයාලා මේ වෙද්දිත් දන්නවා. ඉතින් අද අපි කරන්න යන්නේ අර ඔයාලා මුලින් දැක්කා වගේම අර ලස්සන අයිකන් බාර් එක ඔයාගේ කම්පියුටර් එකට දාගන්නේ කොහොමද කියලා තමයි බලන්න යන්නේ. ඇත්තටම ඒක ඒ අයිකන් බාර් එක ඔයාගේ ඩෙස්ක්ටොප් එක ලස්සන කරනවා විතරක් නෙමෙයි ඔයාට ඒකට හුරු වුණාම ඔයාගේ වැඩත් ගොඩක් ලේසි කරගන්නවා මේ අයිකන් බාර් එක. හරි එහෙනම් අපි පට් ගාලා බලමු මේක කොහොමද අපේ කම්පියුටර් එකට සෙටප් කරගන්නේ කියලා. රයිට් ඉතින් මේකට අපි පාවිච්චි කරන පොඩි software එකක්. ඒ software එක ඉතින් අපිට ඉස්සෙල්ලාම download කරගන්න වෙනවා. ඉතින් ඒ software download කරගන්න ඕන අපි මොකද කරන්න ඕන කියලා ඔයාලා හැමෝම දන්නවනේ. ඒ තමයි ඔයාගේ කම්පියුටර් එකේ තියෙන web browser එකක් open කරගන්න. රයිට් ඉතින් මම මෙන්න මේ විදිහට මම නිතරම පාවිච්චි කරන Opera web browser එක සුපුරුදු පරිදිම open කරගන්නවා. ඉතින් ඊළඟට කරන්න තියෙන ඔයාගේ open කරගත්ත web browser එකේ search bar එකේ search කරගන්න rocket doc කියලා මෙන්න මෙතන rocket doc කියලා search කරගන්න. ඔයාට මෙන්න මේ rocket doc කියලායි web browser on කරගන්න එකයි එපා වෙනවා නම් ඔයාට බොහොම ලේසි දෙයක් කරන්න තියෙනවා මේකට. ඒ තමයි ඔයාට පුළුවන් මේ වීඩියෝ එක පල්ලෙහාට යන්න. පල්ලෙහාට ගිහලා description එක බලන්න. description එකේ තියෙනවා ඔයාට මෙන්න මේ rocket doc කියන software එක download කරගන්න ඕන website එකට යන link එක. ඉතින් ඔයාලා ඒක click කරලා ටක් ගාලා යන්න පුළුවන්. එතකොට ඔයාලට මෙන්න මේ වගේ මේවා search කර කරදර විඳින්න ඕනේ නෑනේ. හරි ඉතින් මේ විදිහට search කරගෙන එන අයට මට කියන්න තියෙන්නේ මේතෙන්දී ඔයාලට search result එක මේ වගේ ගොඩක් website පෙන්නයි. මම recommend කරනවා ඔයාලා මෙන්න මේ site එකෙන් මේක download කරගන්න ඕන. ඉතින් ඒකට කරන්න තියෙන්නේ මේ site එක හොයාගන්න නැත්නම් අර මං කලින් කිව්වා වගේ පල්ලෙහා තියෙන link එක click කරලා site එකට යන්න. මම මෙන්න මේ විදිහට මේ site එක open කරගන්නවා. site එක open කරගත්තට පස්සේ site එකේ interface එක ගැන කිව්වොත් එහෙමනම් මේක ඔයාලට දැක්ක ගමන් මතක් වෙන්නේ 1900 බර ගණන් වල website එකක් වගේ. කිසිම හිත ඇද ගන්න සුළු බවක් නැහැ. හරි ඉතින් අපිට ඒක වයින් වැඩක් නැහැනේ. අපිට දැන් වැදගත් වෙන්නේ මේ software එක download කරගන්න එක. ඉතින් ඒකට ඔයාලට පේන ඉතින් මෙන්න මෙතන කොළ පාටින් download button එකක් තියෙනවා. අන්න ඒක click කරගන්න. right ඒක click කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ tab එකක් open වෙයි. ඒක දැක ගමන් ඔයාලා බය වෙන්න එපා මේකට සල්ලි ගෙවලාද ගන්න ඕනි කියලා. අපෝ නෑ මෙන්න මේ වගේ ඩොලර් 5ක් දැක ගමන් සමහර අය බය වෙනවනේ මේක සල්ලි ගෙවලාද ගන්නද තියෙන එක. අපෝ නෑ මේක 100% free open source software එකක්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන ඔයාලට පේනදී no thanks just take me to the download කියලා මෙන්න මේ වගේ link එකක්. අන්න ඒක click කරන්න. ඒක click කරපු ගමන්ම ඔයා ආයි මෙන්න මේ වගේ තවත් tab එකකට open වෙනවා. ඒ tab එක ඔයාලට බලා ගන්න පුළුවන් රතු පාටින් තියෙන download button එක. ඕක click කරන්න තමයි ඉතින් තියෙන්නේ. ඒක click කරලා ටිකක් වෙලා යනකොට ඔයාලා මෙන්න මේ වගේ එකට ඇවිල්ලා ඔයාලට මෙන්න මේ save කියන button එක click කරන්න. නැත්නම් කෙලින්ම direct download වෙයි. ඊට පස්සේ ඉතින් ඒක ඔබන සැනින් ඔයාගේ software එක download වෙලා ඉවර වෙනවා. මේ බලන්න දැන් මම අර click කරා විතරනේ. එතකොටම download වෙලා ඉවරයි. ඉතින් ඊළඟට ඉතින් කරගන්න තියෙන්නේ ඔයා software එක download කරගත්තා නම් ඊළඟට අපිට කරන්න තියෙන්නේ install කරගන්නනේ. ඇත්තටම මේක megabyte 6ක් වගේ පොඩි software එකක්. ඒ උනට ගන්න පුළුවන් වැඩ ගොඩක් තියෙනවා. right ඉතින් අපි දැන් මේක install කරගන්න විදිහ ගැන බලමු. ඒකට ඉතින් කරන්න තියෙන්නේ ඔයාගේ software එකේ setup එක download කරගත්ත තැනට ඇවිල්ලා setup එක open කරගන්න. මම මෙන්න මේ විදිහට මේක double click කරලා open කරගන්නවා. එතකොට ඔයාට මෙන්න මේ වගේ message එකක් එනවා. ඒක yes කරගන්න. right ඒක yes කරගත්තට පස්සේ ඔයාගේ setup එක open වෙනවා. ඉස්සෙල්ලාම ඉතින් එන්නේ සුපුරුදු පදින language එක select කරන්න. ඒක ඉතින් අපි english තියලා සිංහල නෑනේ මේ වල. ඉතින් ඒ හින්දා english තියලා අපි okay දෙමු. right ඊළඟට ඉතින් අපේ setup එක open වෙනවා. මෙන්න මේ විදිහට ඊළඟට ඉතින් සුපුරුදු වැඩ මෙන්න මේවට next කරගෙන ඊට පස්සේ මේ agreement එකට accept කරලා ඔයාලා කැමති නම් මේ කියවලා බලන්න මේ කියවලා බලලා accept කරන්න නැත්නම් ඉතින් නිකම්ම I accept the agreement කියන එක select කරලා next කියන එක click කරන්න. right ඊළඟට ඉතින් ආයෙත් පාරක් next කරන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ සමහර විට ඔයාලගේ මේ වගේ message එකක් එයි. නැත්නම් ආවොත් ඒක yes කරන්න. එහෙම ආවේ නැත්නම් ප්‍රශ්නයක් නැහැ. ඒක yes කරාට පස්සේ ආයි මේ වගේ තැනකට එනවා. ඔයාට ඕන නම් මේ software එකේ icon එකක් desktop එකේ හදාගන්න මෙන්න මේක tick එක දාන්න. දැන් නම් මට ඒක ඕන වෙන්නේ නැති හින්දා මම ඒක tick එක අයින් කරනවා. ඊළඟට ඉතින් කරන්න තියෙන්නේ මෙන්න මේ next කියන එක click කරන්න. right එක click කරලා ඊළඟට අපිට අන්තිම click එක විදිහට මෙතන install කියන එක click කරන්න පුළුවන්. right විනාඩියක් යන්නත් කලින් මේ software එක download වෙලා install වෙලා ඉවරයි. ඉතින් දැන් ඊළඟ finish කියන එක ළමා click කරන්න තියෙන්නේ. දැන් බලන්න ඉතින් දැන් මේ software එක install වුණා නම් දැන් open වෙලා නැද්ද කියලා. අපි බලමු open වෙලා තියෙනවද කියලා.
ඕපන් වෙලා නෑ. ඔයාට එහෙම ඕපන් වුනේ නැත්නම් ඉතින් ඊළඟට කරන්න තියෙන්නේ ඔයාගේ ඩෙස්ක්ටොප් එකේ අයිකන් එක ක්‍රියේට් කරගත්තා නම් අයිකන් එක ඩෙස්ක්ටොප් එකේ ඇති ඒක ක්ලික් කරලා ඔයාට මේක ඕපන් කරගන්න පුළුවන්. නැත්නම් ඔයාට මේ විදිහට ඇවිල්ලා සර්ච් පාරක් දාලා හරි මෙන්න මේ වගේ අයිකන් එක ඇති ඒ ක්ලික් කරන්න රොකට් ඩොක් කියන එක. ඒක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට මේක ඕපන් වෙයි. ඒ වුණාට ඔයාලා ඉස්සෙල්ලම ඕපන් වෙද්දි මෙන්න මේ වගේ එකක් දැක්කේ නැත්නම් එහෙම බය වෙන්න එපා. මොකද ඔයාලට ඉස්සෙල්ලම ඕපන් වෙන්නේ මේකේ ඩිෆෝල්ට් එන රොක් ඩොක් අයිකන් එක තමයි මේක ඕපන් වෙන්නේ. දැන් මෙතනදී මම කලින් මේ කම්පියුටර් එකට මේක දාලා පාවිච්චි කරානේ. ඒ පාවිච්චි කරපු එකේ data සේව් වෙලා තිබිලා තියෙනවා. අන්න ඒ data තිබ්බ හින්දා තමයි මෙන්න මේ විදිහට මම කලින් කස්ටමයිස් කරගෙන තිබ්බ රොකට් ඩොක් මේ අයිකන් බාර් එක මේ විදිහට ක්‍රියේට් වෙලා හැදිලා තියෙන්නේ. හරි. එහෙම නැතුව ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ ඔයාගේ ඉස්සෙල්ලම මේක ඕපන් කරනකොටම මෙන්න මේ වගේ අයිකන් බාර් එකක්. රයිට්. මේ අයිකන් බාර් එක නම් දැක්ක ගමන් එපා වෙනවනේ. හැබැයි මේකෙත් ඔයාට වැඩක් ගන්න පුළුවන්. ඔයා කැමති නම් මේ අයිකන් බාර් එකත් යූස් කරලා බලන්න. මේකේ තියෙන අපිට ඔයාගේ කම්පියුටර් එක කියන්නේ this PC නැත්නම් අර my computer කියන එක ක්ලික් කරාම යන අපේ ෆයිල් මැනේජර් එක ඕපන් කරගන්න පුළුවන් අයිකන් එකක් තියෙනවා. මෙන්න මේක ඕපන් කරගන්න පුළුවන්. ඉතින් ඔයාට ඒව ඕන නම් ඔයා ඒක පාවිච්චි කරන්න. නැත්නම් ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ තියෙන අයිකන් ටික දැන් ඔයාට මාරු කරගන්න ඕනේ කියමුකෝ. අපි එහෙනම් ඉස්සෙල්ලම මෙන්න මේ රොක් ඩොක් එක කස්ටමයිස් කරගන්න කියලා කොහොමද කියලා දැන් බලමු. ඔයාට ඉතින් ඒකට අයිකන් ටික මාරු කරගන්න ඕන. අයිකන් මාරු කරන්න නම් තියෙන්නේ ඔයාට අයින් කරන්න ඕන අයිකන් එක තියෙනවනේ. ඒක මෙන්න මේ විදිහට මවුස් එකේ උඩට ගෙනහිල්ලා ක්ලික් කරලා මෙහෙම ඇදගෙන ඇවිල්ලා අතහරින්න. එතකොට ඔයාලට පේනවා ඇති ඒක එතනින් අයින් වෙනවා. ඊළඟට ඉතින් ආය අනිත් ඒවාත් අයින් කරන්න ඕන නම් මෙන්න මේ විදිහට ඇදලා අයින් කරලා දාන්න. මෙන්න මේ විදිහට. ඔන්න ඔය විදිහට ඔයාට අයින් කරගන්න පුළුවන්. රයිට්. මේ විදිහට අයින් කරගත්තට පස්සේ ඔයාට බලාගන්න පුළුවන් මෙතන නිකන් බාර් එක විතරයි තියෙන්නේ. දැන් මේකට අපි අයිකන් දාගන්න ඕනේ. අයිකන් දාගන්න ඉතින් අපිට ඉස්සර ඩෙස්ක්ටොප් එකේ තියෙන ෂෝට් කට් ටික පෙන්නන්න බලාගන්න වෙනවා. ඔයා මේ විදිහට මේක අයින් කරගත්තට පස්සේ ඊළඟට ඔයාට කරන්න ඕන වෙන්නේ ඔයාගේ මේකට ඔයා කැමති සොෆ්ට්වෙයාර් ටික නැත්නම් ඔයාට ඕන සොෆ්ට්වෙයාර් ටික මේකට ඇඩ් කරගන්න. ඒක කරගන්නේ කොහොමද කියලා අපි දැන් බලමු. ඒක කරගන්න ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාට ලේසි මෙන්න මේ විදිහට ඔයාගේ ස්ටාර්ට් බටන් එක ක්ලික් කරලා මෙතන තියෙනවනේ ඔයාට සොෆ්ට්වෙයාර් අපි හිතමු උදාහරණයක් විදිහට Photoshop එක ඔයාලට බලා ගන්න පුළුවන් Adobe Photoshop එක මෙතන තියෙනවා. ඒක මම කරන්නේ මෙහෙම ක්ලික් කරලා ඇදගෙන ගිහිල්ලා මෙන්න මේකට අතහරිනවා. රයිට්. ඔයාලට බලා ගන්න පුළුවන් Photoshop logo එක අතිසාර්ථක විදිහට මේකට වැටුණා. ඒ වගේම මගේ අතින් ක්ලික් වුණා. ක්ලික් වෙච්ච සනික මෙන්න මේක ඕපන් වෙන්නත් පටන් ගත්තා. හරි. දැන් අපිට Photoshop එක ඕපන් කරගන්න ඕනේ නෑනේ. ඊළඟට අපි ඉතුරු software ටිකත් පට ගාලා මේකට ඇඩ් කරගමු. රයිට්. මම මේ විදිහට මේව ඇඩ් කරගන්නවා. රයිට්. මෙන්න මේ විදිහට මම නිතර පාවිච්චි කරන software ටික මෙතනට මම ඇඩ් කරගත්තා. රයිට්. ඒ විදිහට ඔයාටත් ඔයා නිතරම පාවිච්චි කරන software ටික මෙතනට මේකට ඇඩ් කරගන්න පුළුවන්. ඒ විදිහට ඇඩ් කරගත්තම ඔයාට බොහොම ලේසි software අතර switch වෙන්න. එතකොට ඒ වගේ දේවල් වලට මේක පාවිච්චි කරලා බොහොම ඉක්මනට ඔයාට software අතර switch වෙන්න පුළුවන්. ඒ විදිහට දැන් මේ ටික ඇඩ් කරගත්තට පස්සේ ඔයාලට මේකේ තව වෙනස්කම් කීපයක් කරන්න පුළුවන්. ඒක කරන්නේ කොහොමද කියලා අපි දැන් බලමු. මේ විදිහට මේකේ රයිට් ක්ලික් කරාම ඔයාට පුළුවන් මෙන්න මේකේ ඩොක් සෙටින් වලට යන්න. මෙන්න මේ ඩොක් සෙටින් වලට ගියාම ඔයාට මෙන්න මේ වගේ සෙටින් මේක ඕපන් වෙනවා. මෙතෙන්දී ඔයාලට ඉස්සලම ජෙනරල් වල තමයි ඔයාලා ඉන්නේ. ඔයාට පුළුවන් ජෙනරල් වල තියෙන සෙටින් නම් අපිට ලොකුවට වැදගත් නෑ. ඔයාට මේ ජෙනරල් වලින් ඊළඟට අයිකන් වලට මාරු වෙන්න පුළුවන්. අයිකන් වලට මාරුනාම අයිකන් වල ක්වොලිටි එක ඔයාට හදාගන්න පුළුවන් ඔයා කැමති විදිහකට. ඊළඟට මෙන්න මෙතන zoom මෙන්න මේ effect එක ඔයාට කැමති විදිහට adjust කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට දැන් zoom bubble කියන එක මම zoom ඊළඟට තියෙන effect එක දානවා. ඒක මෙන්න මේ විදිහට. ඊට පස්සේ zoom flat කියලා එකක් තියෙනවා. ඒක දුන්නාට පස්සේ ඔයාලට පේනවා මේකේ ඉස්සරහ උඩට එන්න එකෙන් pop up වෙලා. මම මේකේ කැමති මෙන්න මේ zoom bubble කියන effect එකට. ඒක දැම්මම ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විදිහට අපිට අවශ්‍ය software එක දැන් ඔයාලට Forza Horizon game එක නම් ඒක pop up වෙලා පේනවා. අන්න ඒ විදිහට මේක ගොඩක් ලස්සනට animation එක වෙනවා. මම ඒ animation එකට කැමතියි. ඒ හින්දා මම ඒක select කරගන්නවා. right. ඊළඟට ඔයාලට මෙන්න මේ ඊළඟට තියෙන icon එක position එකකින් කියන්නේ ඔයාට පුළුවන් මෙන්න මේ මෙතනින් top bottom කියන්නේ මෙන්න මේ පල්ලෙහාට මේක ගන්න පුළුවන්. ඊළඟට left එකට ගන්න පුළුවන්. ඊළඟට right එකට ගන්න පුළුවන්. එතන right එකට ගන්න පුළුවන්. ඊළඟට ඉතින් අපිට තව පුළුවන් මෙන්න මේකේ මෙන්න මේ විදිහට අපිට desktop එකේ මැදට ගන්න ඒ වගේ දේවලුත් අපිට මෙතනින් කරගන්න පුළුවන්. අපිට ඇත්තට මේක side එකකනේ තියෙන්න ඕන.
මේ විදිහට මේක අපි ගන්න ඕන හරියටම අයිනට. ඔන්න ඔය වගේනේ අපිට තියෙන්න ඕන. අපිට මේ මැද දිපිල වැඩන්නේ. එහෙනම් ඒ ගානට ඔයාලා හදාගන්න. ඊළඟට මේකෙන් අපිට උඩට පල්ලෙහාට කරගන්න පුළුවන්. මේක ඉතින් මැද තමයි තියෙන්න ඕන. මෙන්න මෙතන පොසිෂන් වලින් ඒ ටික ඔයාලට කරගන්න පුළුවන්. රයිට්. ඊළඟට ඔයාලට මෙන්න මේ ස්ටයිල් කියන එකට ඇවිල්ලා ස්ටයිල් කියන එකේ තියෙන දේවල් බැලුවොත් එහෙම ඔයාලට මෙන්න මේකේ තියෙන තීම් එක වෙනස් කරගන්න පුළුවන්. තීම් එක වෙනස් කරගන්න තියෙන මෙන්න මේක ක්ලික් කරලා ඔයාලට මේ එක එක ඒවා දාලා බලන්න පුළුවන්. බලන්න. මෙන්න මේ වගේ එක එක විදිහේ තීම්ස් ගොඩක් මෙතන තියෙනවා. මෙතනින් මම අර කලින් දාලා තිබ්බ තීම් එකට මම කැමතියි. මම ඒක ආපහු පාරක් හොයලා සිලෙක්ට් කරගන්නවා. මෙන්න මේ විදිහට මෙන්න මේක තමයි මම දාගෙන හිටියේ. ওই තීම් එක මට මම කැමතියි. ඒ වගේම ඒකේ ඔපැසිටි එකත් ඔයාලට කැමති විදිහට වෙනස් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔපැසිටි එක මෙන්න මේ විදිහට හදා ගන්න පුළුවන්. මම සාමාන්‍යයෙන් ටිකක් ඔපැසිටි එක අඩු කරලා තමයි පටන් ගන්නෙ. ඊට පස්සේ මෙතනින් තව දේවල් ටිකක් තියෙනවා. ෆොන්ට් සයිස් හදන්න, එතකොට ෆොන්ට් එක සිලෙක්ට් කරන්න, ඒ වගේම අයිකන් වලට මේ අයිකන් ලේබල් එක අයින් කරන්න. ඒකට මම නම් කැමති අයිකන් ලේබල් එක තියෙනවා. එහෙනම් මම ඒක ඒ විදිහට තියාගන්නවා. හරි, මේ විදිහට තමයි මෙන්න මේ ස්ටයිල් කියන එකෙන් කරන්න තියෙන්නේ. ස්ටයිල් කියන ඔප්ෂන් එක. ඊළඟට තියෙන දෙක නම් අපිට එච්චර වැදගත් නෑ. ඉතින් ඔයාලට අවශ්‍ය විදිහට මේක සෙටින්ග් සෙට් අප් කරගත්තට පස්සේ ඊළඟට කරන්න තියෙන ඕකේ කියන බයිකන් එක ක්ලික් කරන්න. රයිට්. ඊළඟට ඒ ටික කරගත්තට පස්සේ තව පොඩි සෙටින්ග් කීපයක් අපිට හදාගන්න පුළුවන්. මෙතෙන්දී ඔයාලට මේක ආයෙ පාර රයිට් ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න ඩොක් සෙටින් වලට යටින් ස්ක්‍රීන් පොසිෂන් එක තියෙනවා. ඒක නම් අපිට ඩොක් සෙටින් වලින් හදන්න පුළුවන් නේ. මම නම් සාමාන්‍යයෙන් මේක පාවිච්චි කරන්නේ රයිට් එකේ. මෙන්න මෙතන මම රයිට් එකට ක්ලික් කරලා ඊට පස්සේ රයිට් එකට සිලෙක්ට් කරගන්නවා. ඊළඟට ඒ සෙටින් එකකින් එහෙම ඊළඟට අපිට පුළුවන් මේක ඔටෝ හයිඩ් වෙන්න දාන්න. ඒ කියන්නේ අපිට මෙහෙම මේක දිගටම තියෙනවනම් කරදරයි නම් අපි හිතමු වෙබ් බ්‍රවුසර් එකක් අපි යූස් කරනවා. මෙන්න මේ විදිහට වෙබ් බ්‍රවුසර් එකක් අපි යූස් කරනකොට මේ විදිහට අපි මේක සයිඩ් එකේ තියෙනකොට සමහර වෙලාවට අපිට මේක කරදරයි. එහෙම වුණාම අපිට මේකත් එපා වෙනවා. ඒකට විසඳුමක් මෙයාලා දීලා තියෙනවා. ඒ තමයි මෙන්න මෙතන ඔයාලට පුළුවන් ඔටෝ හයිඩ් කියලා එකක් තියෙනවා. අන්න එක ක්ලික් කරන්න. ඒ ක්ලික් කරාට පස්සේ ඒක ඔටෝ හයිඩ් වෙනවා. ඊළඟට ඔයාලට software එක ඕපන් කරගන්න ඕන නම් මෙන්න මෙතන සයිඩ් එකට ගියාම ආයෙ ඒක pop up වෙනවා. දැන් Photoshop එක ඕපන් කරගන්න ඕන නම් ඒක ක්ලික් කරන්න තියෙන්නේ. ඒ ක්ලික් කරගත්තට පස්සේ මේ විදිහට Photoshop එක ඕපන් වෙන්න පටන් ගන්නවා. ඊළඟට අපිට ඕන නම් ආයෙ Lightroom එක ඕපන් කරගන්න ඒකත් ක්ලික් කරන්න තියෙන්නේ. තාම මොනවා හරි software එක ඕපන් කරගන්න අපිට තියෙන්නේ මෙන්න මේ ඒක ක්ලික් කරන්න. ඊළඟට CapCut ඕන නම් CapCut එක, Opera ඕන නම් Opera එක, Pose එක ඕන නම් Pose එක. ඒ විදිහට ඔයාලා සෙටප් කරගෙන තියෙන ඒව ඔක්කොම ඕන් කරගන්න ඕපන් කරගන්න පුළුවන් මෙන්න මේක පාවිච්චි කරලා. හරි, අපි දැන් මේ වෙද්දි අපි මේ රොකට් ඩොක් එක ගැන කතා කරනකොට හැමදේම කතා කරලා ඉවරයි. දැන් මේ වෙද්දි ඔයාලට පේරෙනවා ඉතින් මේක කොච්චර අපිට වැදගත් දේ වගේ මේක සෙටප් කරගන්න විදිහත් ඔයාලා දැනගන්න ඉවරයි. හරි, දැන් අපි ඉතින් මේ වීඩියෝ එක අවසාන හරියට තමයි ඇවිල්ලා තියෙන්නේ. මේ වීඩියෝ එකේ මම හිතනවා මම මේ කියලා දුන්න දේවල් ඔයාලට තේරෙනවා ඇති කියලා. ඒ වගේ මේක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලාත් මම හිතනවා. ඒ වගේ මේකේ නොතේරුණ තැනක් තිබ්බොත් එහෙම මොකක් හරි මං කියපු දේ තේරුන්නේ නැත්නම් අනිවාර්යෙන් පල්ලෙයක් කමෙන්ට් කරන්න. මම අනිවාර්යෙන් ඔයාලට ඒ කමෙන්ට් වලට රිප්ලයි කරනවා. ඒ වගේම මේ වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එක ලයික් කරන්න, ඒ වගේම channel එක subscribe කරන්න නැත්නම් subscribe කරලා notification එක නැත් all කරගන්න. ඒ වගේම තව පොඩි දෙයක් කරන්න තියෙනවා. ඒ තමයි ඔයා මේ වීඩියෝ එක බලද්දි ඔයාගේ computers use කරන තවත් යාළුවෝ ඉන්නවනම් එයාලට share කරන්න. එයාලටත් මේක වැදගත් වෙයි. එහෙනම් අපි තවත් මේ වගේ වටිනා කියන වීඩියෝ එකකින් හම්බෙමු.